දැවෙන තැවෙන සිත් සනසන බෝධිය හඬන තැවුල් දුක් විසලන බෝධිය අමානිවන් සුව දනවන බෝධිය සාදු ආදිමු ජාය සිරි මහා බෝධිය සසරේ බිය දුරු කරවන බෝධිය තිලෝ කාර්යයක් දෙන්න. උතුම් වූ අමාමෑණී තථාගත විතරාගී සම්මා සම්බුදු පියාණන් වහන්සේට අපගේ ගෞරව නමස්කාරය වේවා කියලා සාදු කියනවා. අනන්ත සසර පටන් මේ මොහොත දක්වා අපගේ සිත කය වචන යන සිදුරින් බුද්ධ රත්නයේට ධම්ම රත්නයේට සංඝ රත්නයේට දැන හෝ නොදැන වැරද්දක් සිද්ධ වුණාද ඒ සෑම සියලුම වැරදි වලට අප හැම දිනාටම සමාව ලැබේවා කියලා සාදු කියනවා. අනන්ත සසර පටන් මේ මොහොත දක්වා අපගේ සිත කය වචනයෙන්ද සිතින් සිතුවිල්ලකින් හෝ වේවා අකුසල කර්මයක් සිද්ධ කළාද පාපයක් සිද්ධ වුණාද අකුසල කර්මයක් සිද්ධ වුණාද ඒ සෑම සියලු පාපයන් අකුසල කර්මයන් අනන්ත වූ මේ උතුම් වූ ජය ශ්‍රී මහා බෝධිරාජන් වහන්සේගේ ශක්තිය බලයෙන් මේ උතුම් වූ පූජාවේ බලයෙන් සියලු අකුසල කර්මයෝ ඉවත් වේවා දුරු වේවා කියලා සාදු කියනවා. අනන්ත සසර පටන් මේ මොහොත දක්වා ඔබ කළා වූ සියලු පින් බල ශක්තිය වැඩි වේවා ඒ කළා වූ සියලු පින් ඉස්මතු වේවා මේ උතුම් වූ කරන්ට යන්නා වූ බෝධි පූජා පින්කමේ ආශිර්වාද බලයෙන් තව තවත් ඔබගේ පුණ්‍ය ශක්තියෙන් බලවර්ධනය වේවා නිදුක් නිරෝගී භාවයේ සුවපත් භාවයේ ලබන්නට ඒ පින් හේතු වේවා සියලු කුසල් ශක්තියෙන් පුණ්‍ය ශක්තියෙන් බලවර්ධනය වේවා කියලා සාදු කියනවා. හැමදෙනාම බෝධි පූජා පින්කම සඳහා අවධානය දෙන්න. බෝධි පූජා පින්කම සඳහාම ඔබගේ මනස වෙහෙසවන්න යොමු කරවන්න. කිසිදු දෙයකට අවධානය වෙනත් අවධානයකට දෙන්න එපා. මේ උතුම් පූජාවට බෝධි පූජා කවි කියලා වන්දනා කරමින් මේ වැඩ සිටිනා උතුම් ජය ශ්‍රී මහා බෝධිරාජන් වහන්සේ අභියසක ඉඳගෙනයි මේ උතුම් පූජාව කියන්නේ පවත්වන්නේ. ඒ උතුම් පූජාවට සිටින් ඒ ආකාරයේදී බල පිහිටුවාගෙන මේ පූජාවට සම්බන්ධ වෙන්න පන්සිය සමාදන් වෙන්නට හැමදෙනාම নমස්කාරය කියන්නේ. සාදු සාදු නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස මාකේ වාට පසු කියවන්න බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ ති බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ සංඝං සරණං ගච්ඡාමි තදේයම්පි බුද්ධං සරණං ගච්ඡාමි තදේයම්පි ධම්මං සරණං ගච්ඡාමි තදේයම්පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා විරමණී සික්ඛාපදං
සමාදයාමි සුපටිත්ථිත ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සතරං සදා යස්ස මූලේ නිසින්නෝව සම්පාරි විජයං අත පත්තෝ සම්බං යුතං සත්තා වන්දේතං බෝධිපාදපං ඉමේතේ මහා බෝධි ලෝකනාදේන පූජිතා ආංකිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ ඉන්ද්‍රනීල වර්ණ පත්ත සේත කන්ද පාසුරං සත්තු නිත්ත පංකජායි පූජිතං සාතතං අංග බෝධේ නාම වාම දේව රුක්ක සම්මිබං සංවිසාල බෝධිපාද පන්නමාමි සම්බදා සාදු කියන්න සාදු සාදු නිවේදයාමි සම්බුද්ධං පීතරාගං මාමුනි නිමන්තයාමි සුගතං ලෝකජෙත්තං නරාසබං ගණසාරප්පදිත්තේන දීපේන සමදං සිනා තිලෝකදීපං සම්බුද්ධං පූජයාමි තමුනුදං සුගන්ධකාය වදයං අනන්ත ගුණගන්ධිනා සුගන්ධිනා අංගන්ධේන පූජයාමි තථාගතං වර්ණ ගන්ධ ගුණ රංවන් පාටින් දලෝලාන බෝධිය නිවන් පාටින් කොළලාන බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපෙන්වදෙමු ජාය සිරි මහා බෝධිය දඹදිව තලයේ හටගත් බෝධිය ශ්‍රී ලංකාවට වැඩ මේ බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපෙන් වදෙමු ජාය සිරි මහා බෝධිය දඹදිව තලයේ හටගත් බෝධිය සංගමින් පෙරණිය ගෙන වැටි බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපෙන් වදෙමු ජාය සිරි මහා බෝධිය දෙව්ලොව දෙවියන් පුත කළ බෝධිය නාලොව සතියක් පුදනාත බෝධිය දිනෝ දහක් දෙනා වන්දිනා බෝධිය
අපෙත් වදෙමු ජාය සිරි මහා බෝධිය මම මේ මලොවට එනවා යනවා ගෝපත් බොමොල් මට පැකිනවා සමාවදී මාගේ පව් ආරවනවා ගෝරජුනි මාට අවසර දෙනවා උඩේ මළුවේ පොරජු වැජ පෙනවා දෙරණි මළුවේ මල් පහන් දෙලනවා වැලි මළුවේ මහා සෙනග වඳිනවා මතු මත්තේ අපේ නිවන් දකින්නවා මතු මත්තේ අපේ නිවන් දකින්නවා මතු මත්තේ අපේ නිවන් දකින්නවා සාදු කියන්න අටම ආශිර්වාද කරලා මේ විදිහට ආශිර්වාද කවි කියනවා මේ කවිපද හොඳින් අහන්න සිතින් මෙනෙහි කරන්න අදිෂ්ඨාන කරන්න මේ කවිපද අවසානයේදී හැමදෙනාම එකතු වෙලා සාදුකාර දෙන්න සාදු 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 තෙලවගේ මගේ මොනි තුනි පාපයෝම වැන්දා සුවදැති මල් තාප මින්ම දැතම ගෙන නාලලට බොතු පාත වැන්දා පළමුව මගේ හිමි සඳුව බොතම වගින් දාම් කඳ පැතිරෙනවා ඒ ලොවේ දස ආතේ පලකාතේ වෙනවා සඳහන් තුනේ ගාංගෝලේ කෙමි දෙනවා ඒ සඳහන් ගුනේ කඳ නාම දිනවා ලොවේ දස ආතේ කම පලනීතේ යමුවන මා සංගරුවනි පලකාතේ වටවන නමස්තිරසමි විලසට පැතේන නමහිමි මහා සංගරුවනත මෙතිනම සම්මා සම්බුද්ධ ගුණ පැතේරනෝ මෑන සම්බුදු භෝමෑද අසිරේ මෑ වෙනෝ මෑන රස්මාලා කාන්ද දසාත දෙලනෝ මෑන ඒ ජය ශ්‍රී මහා සමිතු වන්දනෝ මෑන සිත මදකට දෝරාකට ආර ගන්න නොපෙනෙන මුත්දාඹ දෙව්ලොව යන්න දඹ දෙව් තලයේ බලකාන්ද ගන්න ඒ ජය ශ්‍රී මහා හිමි නාම දින්න දස දහසක් දේව පිරිවරෙන් ඈත ලොවට මේ හඬ පිට වෙන්න ගොවන් ගැටේ සාත් බඹලොව යන්න දෙවෙනි හඬ ඈතටම යවන්න රන්වන් වෙමනාක් එලෙස මාවන්න දෙවෙනි ඔබ මල් පලස් බාඳින්න
නිල්වන් ගොවනේ රැස් බාබලන්න දෙවෙනි ඔබ මේ පින් බාල ගන්න අපනිත මත සේතෝවම් ආදේවන්න සම්බුදු මගේ බෝ සමිතෝනි මෙන්න ආවා මලෝවලට ඔබ නාම දෙන්න හදවත බැති සේත පල කාඳ වෙන්න ඒ ජය සිරේ මහා හිමි නාම දෙන්න අතොයිති තලු කොල නිල් පාටයිගෙන කොල පක්වල ඇති රැස් කිරණත්ගෙන රෙදේ කඳක් වන් බබලන හිමි ළඟ කෙව්වා දුක හිමියනි සේත දෙන ලෙස දරුවන් හට ඇති අපල මාකන්න ලෙඩ දුක් සොයාතකට හාරවන්න සම්බුදු බෝධි පීඨක් වෙන්න ඒ සැඩ මාරක අපල බිඳින්න සීතල දිය බාඳුනක් ගෙන නාවමි සුවඳැති මල්ගෙන සමිදුට පුද දෙමි දේපාලෝකද මෙහි එලියක් දෙමි ඒ බලයට සෑම දෙන ආද සුව වෙති කරන කියන ඖෂධ බාල වෙනවා ගතේලේ නාහාර සොයමින් යනවා තෙල් බෙහෙතේ බාල කඳ යොමු වෙනවා අස්තේ ඇට මිදුළු සුවපත් වෙනවා කයෙත වෙන රෝ දුක් ගෙනි නිවලා ඔබ හට බුදු ගුණ පිහිටක් කරලා රෙදෙන ඔබේ සිත ළඟ බාල වටලා දෙනු මැන බුදු ගුණයෙන් සිත සදලා ඔබ මේ මලෝවේ ඇවිදෙන ගානෙට මේ වැලි කැට පාය පැගෙන ගානෙට සසර කරානම් සැම පාවු දුරු කොට දෙත්වා පින් බාලේ මහිමෙන් සෙත් බාල සම්බුදු පීඨම ඔබට ලැබේවා බෝ සමිඳුනේ මින් තේටගෙනවා දරුවන් එක්මාන් කොට සෝව වේවා මේ පින් බල කාඳ ඔබට ලැබේවා බුදුරස් මාලා කඳ වේ දේවා දෙවෙනි ඔබ මේ පිදුම් දාකේවා දෙවරස් බල කාඳ මින් වැඩි වේවා සම්බුදු ගුණයෙන් පිහිට ලැබේවා අපල විපත් සෑම දුක දෝරු වෙන්න ඉරිහැර කරදර ඔබට නොවෙන්න සතර වරම් දේව් පෙරමුණ ගන්න දෙවෙනි අප සෑම දෙන සුරකින්න ඉන්දවැලි තාලාවේ පෝ මැට සේවනයට තෙල්මල් පුදා වන්දිනෙමි බෝ සමිඳුන්ට බෝ සමිඳුගේ මහා ගුණ කඳ මෙනෙහි කොට අපි දුක කියන්නේ සමිඳුගේ සේවනයට බෝ සමිඳුනේ වන්දිමි අපි සිරස නම බොපත් පැගුණා නම් සැමටම වෙන්න සමා
සෙවන දුන්න සාමි දුට කුල අතුද නම වන්දිනිමි උතුම් ගුණ සීකර තිරස නම බෝධි වැඩම සිටිනා සෑම දෙවියන්ට සිතුම් කෝටියක් දෙවියන්ගේ නමට ඇසට පෙනෙන නොපෙනෙන සෑම දෙවියන්ට පතනෙනි මේ පින් බලයෙන් මාතු බුදු වෙන්ට විහෙරින් විහාරින් දම් හඬ පැතිරේවා සැනසුම් මිහිරි හඬ සවනට යොමු වේවා මාරක අපල දුක් කරදර නැති වේවා මෙපින් බලෙන් ඔබ සැමටම සිත් වේවා මෙපින් බලෙන් ඔබ හැමතෙම සිත් වේවා මෙපින් බලෙන් ඔබ හැමතෙම සිත් වේවා නැවත සාදු කියන්න මේ උතුම් පූජාවේ බලයෙන් ඔබ හැමදෙනාටම නිදුක් නිරෝගී භාවයේ සුවපත් භාවය ලැබේවා මේ කලන්නා උතුම් පුණ්‍ය ශක්තියේ බලයෙන් මේ සිටින්නා වූ සියලුම දෙනාමත් මේ ලෝක සත්‍ය සියලුම දෙනාමත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් භාවයටපත් වේවා කියලා අධිෂ්ඨාන කරගන්න ඔබ කළා වූ මේ උතුම් පුණ්‍ය ශක්තියේ බලයෙන් සියලු සතුන් ලොව සුවපත් වේවා කියලා අධිෂ්ඨාන කරගෙන දන්න හැමෝම මාත් එක්කම මේ විදිහට කියමු මේ කවි පද අවසානයේදී අනිකුත් කටේ සාදුකාර දෙන්න සාදු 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 මුනිදු සරණ එක පීඨම වෙත්වා උතුම් නිවන අවබෝධය වෙත්වා සුමච සුමුදු මෙන් ගුණ ඇති වෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා මානෙන් තොර වූ සිත් නැති වෙත්වා අනුනට කරදරයක් නොකිරෙත්වා සැලු ජීවිතයක් ඇති වෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා සංසුන් ඉඳුරන් නිති ඇති වෙත්වා සේනුවනින් කාටයුතුද කිරෙත්වා සිත්මානින් දෝෂිත නොම වෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා නැනැති ගණන් වැනු ගුණ ඇති වෙත්වා පාප කෙලෙස් සිත් පහළ නොවෙත්වා සිත කය වචනය පිරිසිදු වෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා බියපත් තැටේගත් සතුන් වෙත්වා දිගු මහ සිරුර ඇති නිසත් වෙත්වා කෙලෙසුන් සුන් කළ රහතුන් වෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා අහසේ දුර ළඟ කොටදී වෙත්වා පෙනෙන නොපෙනෙන පනුවන් වෙත්වා ඉපදුන ඉපදෙන කණෙනින් බෝවා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා කිසිවෙකු හට වංචා නොකිරෙත්වා කිසිවෙකු හට ආවමන් නොකිරෙත්වා කිසිවෙකු හට රෙදුමක් නොකිරෙත්වා සියලු සතුන් ලොව සුවපත් වෙත්වා එකම පුතුන් දෙවෙනොත කාබෝවා ඇල්මින් රකේනා මව සේවේවා
වේවා මෙත් සිත සිල් බලයෙන් සුරැකේවා සියලු සතුන් ලෝභ සුවපත් මෙත්වා ලෝකුස උඩ යාට කොතැනක වෙත්වා ගැටුමක් අවුලක් ජනිත වෛර සතුරු සිත් පහළ නොවෙත්වා සියලු සතුන් ලෝභ සුවපත් වෙත්වා සක්මන් කෙරෙමින් සිටගෙන වෙත්වා නොනිදා සැත පේන ඉඳගෙන වෙත්වා කොයි ඉරියව්වෙත් මෙත් පැතිරෙත්වා සියලු සතුන් ලෝභ සුවපත් වෙත්වා ලෞකික ආශාවෙන් දුරු වෙත්වා ලෝතුරු මගේ පාලේ සැපත ලබම්වා සසරේ උපදින දුකින් මිදෙත්වා කෙලෙසුන් දුරු කර නිවන් ලබම්වා කෙලෙසුන් දුරු කර නිවන් ලබම්වා කෙලෙසුන් දුරු කර නිවන් ලබම්වා සාදු කියන සාදු හට ගුරු වෙන්න දැකම නැතින උව දුරු දුරු වෙන්න සකින පිඹිති දෙව්ලොව හඬ වේදෙන්න සක්‍ර දෙවිඳු පින් අනුමෝදන් වෙන්න නරසමට නායක වී උපදින්න පෙරුම් පුරා එන මතු බුදු දැක ගන්න ගුරුන් මව්පියන් සැමටම පින් දෙන්න සතර වරම් දෙවියෝ පින් ලැබ ගන්න තොසෙවයි කුන්ට පර්වතේ වැට ඉන්න ලක්ෂ ගණන් නරයින් හට සිත දෙන්න චක්‍රවල ලොවේ නද සොරතට ගන්න විෂ්ණු දෙවිඳු පින් මේ ඔබ අරගන්න පවරෝහුණු කදිරා පුර වැඩ ඉන්න තුන්මුල උතුම් ධර්මය ලොව බබලන්න බලතිරාව නායුත්වෙන් ජය ගන්න කදිර කටර ගම දෙවියෝ පින් ගන්න වලාහක නමින් එන හඬ පතුරන්න බල මහලු සැමට නායක වී උපදින්න නලනාත කර හලබේ වැට ඉන්න 12 පතිනි දෙවියෝ පින් ලැබ ගන්න ගුණනීතහම් තුන් නොව බැබලෙන්න ගුරු විය තතුන් සසරෙන් ගොඩලන්න කැලණි වෙතෙන විභීෂණ දෙවියන් ඔබය සිදුවියන පින් අනුමෝදන් වෙන්න විසල්කාර සයුර නෙව හත පැත යන්න සියල් සේනි ගම වෙරළේ වැඩ ඉන්න සියල් සෙනග ගොස් නෙව හත දැක ගන්න දෙවොල් දෙවිඳු මේ පින් ඔබ අරගන්න බොහෝ තෙත බලයකොන් අල්ලා පැට දෙන්න පැබෑ අලුත් නුවරේ දිවි වැඩ ඉන්න විරලගෙන පිස්කම් හට බැට දෙන්න උතුම් ගැටි මුණ්ඩ දෙවිඳුනි පින් ගන්න සිත එකඩවර දෙවියෝ ආහන වට සුන්ද ලෙසට ඔබේ සිරි බල පාන වට වැත නොදේ ජනපද පා කරන වට සින්ද එකඩවර දෙවියෝ පින් ගන්න ඉදුනිල්නින් සෝභාවෙන් සුතිලෙන්න දිනතින් සමන්විත ඉසුරෙන් සපිරෙන්න සුදනන් වෙතට සෑම මොහොතෙම සෙට දෙන්න ඊශ්වර දෙවියනේ මේ පින් ලැබ ගන්න සිරි මහ බෝසමිදු සෙවණී වැඩ ඉන්න එම බෝසමිදු වෙත රැකවරණය දෙන්න
බොසමිදුගේ සිසිලස සමතම දෙන්න කළු දේවතාවුනි මේ පින් ලැබ ගන්න. බිලන් මිල කළුතර තුළුව තිබෙන සමබොරුක් වලට අධිපති කොණ්ඩරන දෙවි දේවතාවුනි මේ පින් ලබාගෙන සමරක දෙනු මැනදි බෝ කල් කමා කර. නිවන්නසේ කොපෙට නිබඳව ගමන් යන අජාසත් පර්වතයේ වැඩ ඉන්න කබල්ලේව දෙවොලට සොඳ වේදන සිංහ සෝනියම් දෙවියෝ පින් කන්න. සෞසේ සැපත අප හට ලං කර දෙන්න සෙල්ල නව දෙවොල සුවඳින් සරසන්න. සුවඳනෙලොම් මල මත පෙට වැඩ ඉන්න ශ්‍රී ලක්ෂ්මී දේවි මේ පින් ලැබ ගන්න. දෙවොලව සඳෙවොලව සනහන වේනාව කලාලොවට අගරැදිනිය හැමදාම ඉගෙනුම නැනස මනසට දේවිය පීඨ සරස්වති දේවිය පින් ලැබ ගන්න. සෙල්ල කතර කම කෝවිල ඔබගේ පිහිට දස දහසක් ලබනීය. නුවණට අධිපතේ ඔබ ගණ දෙවියෝය මෙපින් ලබා තව නැන දෙන්නේ. සිතුන්ද කිහිරැලි සමන් බොත් සැල් බෙදීශන සිව්වරම් රජපති සිත මහා බඹෝ සක්ක ඉසිවර කතර ගම දෙවියනුත් තෙද ඇති සින්ද පතුතිනි තොල හඳෙවියෝ පද්ද කාලී දේවි ගණපති සිත සිරි ලක මෙහෙම දෙවියෝ මෙපින්ගෙන සිරි සැපත දෙන්නිති. නැවත සාදු කියන්නේ සාදු සාදු සාදු. මේ කලා වූ සියලු පුණ්‍ය ශක්තියින් කුසල ශක්තියින් උතුම් වූ ජය ශ්‍රී මහා බෝධිරාජන් වහන්සේ ආරක්ෂා කරන්නා වූ කළු දේවතා බණ්ඩාරප්පච්චි ඇතුළු සියලු දෙවියන්ට ඔබ හැම දිනාටම පිහිට දුන්නා වූ උතුම් වූ මතු බුදු බව පතන්නා වූ මහා භද්‍රකාලි අම්මා ප්‍රධාන සියලු දෙවියන්ට මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නා වූ පින්ගන්ට වැඩ සිටින්නා වූ මේ ස්ථානගත වැඩ සිටින්නා වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාට අනන්ත සසර පටන් මේ මොහොත දක්වා කළා වූ සියලු පුණ්‍ය ශක්තියින් කුසල ශක්තියින් අනුමෝදන් කරමි අනුමෝදන් වේවා අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. සියලු දෙවියන්ට දිව්‍ය ආශ වඩා වර්ධනය වේවා. දිව්‍ය සැප සම්පත් වඩා වර්ධනය වේවා. දිව්‍ය සලුපිලි ආභරණ පහළ වේවා. දිව්‍ය මාන පහළ වේවා. මේ උතුම් වූ පින් සියලු දෙවියන්ට අනුමෝදන් වේවා. මතු බුදු බව පතන්නා උතුම් වූ මහා භද්‍රකාලි අම්මාගේ පාරමී ගමන සාක්ෂාත් වේවා. සාදු සාදු සාදු. ආකාසත්තා ච බුම්මඨා දේවානාගා මහින්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසන. ආකාසත්තා ච බුම්මඨා දේවානාගා මහින්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ධම්ම දේශනං. ආකාසත්තා ච බුම්මඨා දේවානාගා මහින්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. සාදු සාදු සාදු. ඒ වගේම අප නමින් මිය පරලොව ගියා වූ යම් කිසිම ඥාති කොට්ටාසයක් පින් බලාපොරොත්තුෙන් සිටිනවා දී හැම දිනාටම මේ පින් අනුමෝදන් වේවා. ඔබගේ ශරීරයන් වල භූමි සීමාවන් වල ඇලී බැඳී රැඳී සිටියා වූ සියලුම බලවේග වලට මේ පින් අනුමෝදන් වීමෙන් මේ ස්ථානගත නතර වේවා. මේ කියා වූ හැම දිනාටම මේ කලා වූ සියලු පින් අනුමෝදන් වේවා කියලා සාදු කියනවා. ඉදම්මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සාදු කියන්නේ
මේ කලා උතුම් වූ පුණ්‍ය ශක්තියෙන් කුසල් ශක්තියෙන් අප හැදූ වැඩූ දෙමව්පියන්ට සංසාර දුක් කෙලවර කරගන්නට උතුම් වූ නිවන් අවබෝධ වන්නට නිදුක් නිරෝගී භාවය ලැබෙන්නට සුවපත් භාවය ලැබෙන්නට මේ කලා උතුම් වූ පුණ්‍ය ශක්තියෙන් හේතු වේවා මේ පින් බල මහින් ලැබේ ආකාරයේදී ලබන්නා වූ කිසිදු උප්පත්තියක් සතර අපාගත උප්පත්තියක් නොලබත්වා නිරතුරු නිරන්තරයෙන් මේ රැස් කරගත්තා වූ සියලු පුණ්‍ය ශක්තියේ බලයෙන් දෙව්තල විමාන පහළ කර තුන්ව නිර්වාණය අවබෝධ කරගන්නට හැදූ වැඩූ දෙමව්පියන්ට සංසාර දුක් කෙලවර කරගන්නට මේ උතුම් වූ හැදූ වැඩූ දෙමව්පියන්ට අනුමෝදන් කරමි අනුමෝදන් වේවා අනුමෝදන් කරමි අනුමෝදන් වේවා අනුමෝදන් කරමි අනුමෝදන් වේවා කියලා සාදු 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 දස මාසේ උරේ කත්වා පොතේ සියුන්දේ කාරේන ආයුතිකං වස්ස සතං මාතු පාදං නමාමං උදේකාරු අලිංගිත්වා තුම්බිත්වා පිය පුත්තකං රාජමංජං සුපටිත්තං පීතු පාදං නමාමං සාදු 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 ඒ වගේම මේ කලා උතුම් වූ පින ඔබ හැමදෙනාටම නිදුක් නිරෝගී භාවයේ සුවපත් භාවයේ ලැබෙන්නට සංසාර දුක් කෙලවර කර තුන් නිවන් අවබෝධ වන්නට කිසිදු අනවින කොට වෙන බන්ධනයකින් කිසිදු දෝෂයකින් ඔබ හැමදෙනාටම කිසිදු ගැටලුවක් නොවන තැනට පින් බල මහින් වඩා වර්ධනය වේවා සංසාර දුක් කෙලවර තුන් නිවන් අවබෝධ වීම පිණිසම මේ පින් හේතු වේවා කියලා සාදු කියනවා එකතු කරලා නලලේ තියාගෙන මේ විදිහට ප්‍රාර්ථනා කරනවා. සුඛී හෝතු මෙසේ සස්සයෝ හේමසේ නාලෝ තදෙව්ලෝ තලි දිව් දේවාල තමන් කුලේම කුලේ විසල්ලනෝ තස්මිරේ ආකාසේ පුලවේ සියල් පබතලි මේ සක්වලේ ලක් දිවේ දෙව් රැස්පින් ගනිමි මෙතේ බුදු රජුන් දැක්මෙන් දකිත්වා අප සැමදෙන නිවන් සාදු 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 හැමදෙනාම වන්දනා කරගන්න දැත් එකතු කරන නලේ තියාගෙන සම්දීතෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්තං තරායෝ සුඛේ දීඝායුකෝ භවේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුඛී භවන්තු තේ පංචමාරජිතෝ නාතෝ පතෝ සම්බෝධි මුත්තමං ජතු සච්ඡම් මගාසේසේ මා වීරන්නමාමං තේන සත්‍ය වංජේන සබ්බේ මාරා පලායං තුනක්කච්ච යක්ඛ භූතානම් පාපං නිවාරණා පරිත්තස්සානුභාවේන වන්තු තේසං උපද්දවේ යන්දුන් නිමිත්තං අවමංගලං ච යෝචාමනාපෝ සගුණස්ස දත්තෝ පාපග්‍රහෝ දුක්ඛ විනංගකම්තං බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන විනාශමින් තු දුක්ඛප්පත්තාච නිදුක්ඛ භයම් පත්තාච නිබ්බයාසෝකප්පත්තාච නිසෝකා වන්තු සබ්බේති පානිනෝ දානං දදන්තු සත්තාය සීලං රක්ඛන්තු සබ්බදා භාවනා විරතා වන්තු ගච්ඡන්තු දේවතාගතා සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහං දානං ච තේජේන රක්ඛං වන්දාමි සම්බදා साधु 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 ये अही वही है जिनके बिन गाथा देवों की अधूरी है ये अही वही जो स्थिरता के लिए बहुत ही जरूरी है करते मर्दन जिस पर नाग कालिया होते हैं शेष नाग सिंहासन जिनका विष्णु जिंत पर सोते हैं नागेंद्र हराय त्रिलोचनाय भस्मांग
दिगंबराय तस्मै नकाराय नमः शिवाय